Welcome to Prime Dropshipping YouTube channel. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ AutoDS කරලා ලැබපු සාර්ථකත්වයක් ගැන. ඉතින් ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා තාම AutoDS කරනවද? දැනට කොහොමද dropshipping කරන්නේ? දැන් ලංකාව dropshipping කරන්න පුළුවන්ද? ඉතින් ඒ වගේ ගොඩක් ප්‍රශ්න මගෙන් අහලා තිබ්බා. ඉතින් අනිත් එක මගෙන් කීප දෙනෙක් රික්වෙස්ට් කරලා තිබ්බා AutoDS dashboard එක පෙන්නන්න, වගේ sales කොහොමද කියලා පොඩ්ඩක් පෙන්නන්න. මේ යාළුවා මම දැන් motivate වෙන්න වෙන්නේ නැති. ඉතින් එයාලා හින්දා මම මේ වීඩියෝ එක හදන්නේ. එයාලා රික්වෙස්ට් කරපු හින්දා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැනට මම AutoDS අවුරුදු දෙකක් විතර ඉඳන් කරනවා. දැනට orders 4000කට වඩා මම කම්ප්ලීට් කරලා තියෙනවා. මම එකත් පෙන්නන්නම්. හරිද? ඒකට මේ තියෙන්නේ last 90 days sales තියෙන්නේ. අන්තිම මාස 3ක profit එක මෙතන තියෙනවා. orders තියෙනවා. ඒ වගේම total revenue එක තියෙනවා. ඒ වගේම මෙතනින් top 5 selling products කියන එක මෙතනින් පෙන්නනවා. ඒ වගේම මෙතනින් top 5 selling tags ටික මෙතනින් පෙන්නනවා. හරිද? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් tags ගත්තොත් home and kitchen tools and home improvement automotive replacement part. ඉතින් මේ ටික දැනට හොඳම selling tags ටික විදියට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතනින් product ටික මෙතනින් පෙන්නනවා. මම මේ ටික නම් blur කරලා ඇත්තේ. හරිද? මොකද මේ ටික අනිත් කට්ටිය දකින්නවනේ. හරිද? ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් දැනට AutoDS වල last 3 months වල process එක. මම දැනට අවුරුදු දෙකක් විතර තිස්සේ AutoDS පාවිච්චි කරනවා. මම ඊට පස්සේ ගිහින් පෙන්නන්නම් මගේ orders ප්‍රමාණය. මගේ දැනට orders තියෙන AutoDS through 4208ක්. හරිද? එතකොට දැනට AutoDS වලින් 4208ක් orders complete කරලා තියෙනවා AutoDS වලින් විතරක්. හරිද? ඊට කලිනුත් යම්කිසි ප්‍රමාණයක් sales කරා. ඉතින් තාම AutoDS කරන්න පුළුවන්ද? තාම AutoDS success ද කියලා අහපු කට්ටියට දෙයි මම හිතනවා මේක මේ වීඩියෝ එක ඇති වෙයි කියලා. මේ මොකද තාම AutoDS කරන්න පුළුවන් සහ AutoDS තාම worth කරන එක. හැබැයි අලුත් කෙනෙක් නම් මම අර හැමදාම කිව්වා වගේ AutoDS කරන්න එපා. හරිද? මොකද AutoDS කියන්නේ subscription model එකට යන එකක්. ඒතකොට ඒ cost එකක් තියෙනවා. හරිද? ඒ වගේම ඔයා Amazon තමා කරන්න වෙන්නේ. එතකොට AliExpress උත් කරන්න පුළුවන්. ඒක ගොඩක් කට්ටිය කරන්නේ Amazon focus කරලා. එතකොට Amazon Prime එකට ගාණක් ගෙවන්න ඕනේ. එතකොට fees වැඩි. එතකොට අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට කවදාවත් success වෙන්නේ නැහැ. මොකද මේ fees දරා ගන්න බැරි හින්දා. අලුතෙන් පටන් ගන්න. එතකොට මම අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට recommend කරන අනිවාර්යයෙන්ම AliExpress එකෙන් dropshipping කරන්න කියන එක. හරිද? මොකද ඒකට හේතුව cost එකක් නැහැ. කියන්නේ subscription fee එකක් නැහැ. ඒ වගේම Prime වලට ගෙවන්න ඕනේ නැහැ. කියලා මොඩල් එකක් ආපුවම අනිත් පැත්තට place කරන්න තියෙන්නේ. හරිද? එතකොට එතන දෙකම ප්‍රශ්නයක් තමයි. ඉතින් අර ලොකේෂන් පොලිසි කියන එක වයිලේට් වෙනවා. මොකද ගොඩක් වෙලාවට කරන්න තියෙන්නේ ශ්‍රී ලංකා ලොකේෂන් දාලා චයිනා ඉඳන් ප්‍රොඩක්ට් එක යවන්න තියෙන්නේ. මොකද අපිට වෙන ලොකේෂන් එකක් දාන්න දෙන්නේ නැහැ. හරිද? එතකොට ඉතින් එතන ලොකේෂන් පොලිසි එක වයිලේට් වෙනවා. ඉතින් කවදා හරි බය කෙනෙක් report කරොත් ඇරෙන්න ඉතින් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දැනට. ඉස්සරහට කොහොම වෙයිද දන්නේ නැහැ. මොකද eBay policies දවසින් දවස අප්ඩේට් වෙනවා. එයාලා ගොඩක් AI පාවිච්චි කරලා දැනට එයාලගේ security වැඩි කරගෙන යනවා eBay එකත්. හරිද? එතකොට ඒකත් එක්ක දැනට අවුලක් නැහැ. ඉතින් ඉස්සරහට කොහොම වෙනස් වෙයිද දන්නේ නැහැ. එතකොට දැනට AutoDS ඔයාලට කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාලට චයිනා හෝ USA ඒ දෙකෙන් එකක් ලොකේෂන් එකකින් ලිස්ටිං දාන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම කරොත් විතරයි ඔයාලට AutoDS එකෙන් පාවිච්චි කරලා වැඩක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට AutoDS පාවිච්චි කරන්න බෑ. මොකද ගොඩක් කට්ටියගේ accounts පාවිච්චි කරන්න දැනට use වෙන්නේ ශ්‍රී ලංකා ලොකේෂන් විතරයි. හරිද? මොකද restriction එකත් එක්ක මේ දැනට ගොඩක් account වල ශ්‍රී ලංකා ලොකේෂන් විතරයි දාන්න දෙන්නේ. අර පරණ accounts වල විතරයි චයිනා හෝ US ලොකේෂන් දාන්න දෙන්නේ. එතකොට එහෙම එක account එකක් තියෙනවා නම් ඔයාලට යම්කිසි capital එකකුත් තියෙනවා නම් AutoDS through Amazon eBay dropshipping කරන්න පුළුවන්. එතකොට ඇයි මේ AutoDS සහ Amazon eBay dropshipping කරන්නේ? ගොඩක් වෙලාවට දවස් දෙකකින් බඩු වෙනවා. සාමාන්‍යයෙන් අලිගෙන් ගත්තොත් දැන් දවස් 10කින් 10ක් ඇතුළත බඩු වෙනවා සාමාන්‍යයෙන්. ඒක හොඳ ප්‍රවණතාවයක් ඇත්තටම අලුතෙන් කරන කට්ටියට මේ මොකද ඉක්මනට බඩු වෙනවා. බයස්වත් බලාපොරොත්තු වෙන එකනේ. කවද්ද ප්‍රොඩක්ට් එක හම්බෙන්නේ කියන එක තමයි එයාලත් බලන් ඉන්නේ. ඒකට දවස් 10ක් ඇතුළත යනවා කියන්නේ ඇත්තටම හොඳයි. Amazon එකේ තියෙන දවස් දෙකක් දවසක් ඇතුළත ප්‍රොඩක්ට් එක එනවා. ඒතකොට handling days උත් handling day ගොඩක් වෙලාවට handling day එක දවස් 3ක් 4ක් දාලා දිනනවා නම් ඒක ඇතුළත අනිවාර්යයෙන්ම item එක බයට යනවා. ඒකට handling days එක ඇතුළත බයට යනවා කියන්නේ ආයේ shipping time එක ආයේ කතා කරන්න දෙයක් නැහැ. ඒ වගේම 30 day free return. හරිද? ඔන්න ඔය හේතු හින්දා තමයි අපි මේ Amazon කියන එක තාම කරන්නේ. හරිද? එතකොට Amazon eBay dropshipping කරන්න හේතුව මේ fast ඒ කියන්නේ same day delivery, ඒ වගේම 1 day delivery, 2 day delivery සහ මේ free 30 day return කියන එක හේතුව හින්දා තමයි තාම මේ Amazon eBay dropshipping කියන එක තියෙන්නේ. හරිද? එතකොට Prime ගෙවාගෙන AutoDS වල ගෙවාගෙන එහෙම කරාට පාඩු නැහැ. orders වැඩිපුර ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම හොඳ profit එකක් හොයන්නත් පුළුවන්. ඒ කියන්නේ invest කරන් ගන්න හොඳ profit එකක් earn කරන්න පුළුවන්. ඒ වගේම හොඳ selling profile එකකුත් build කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය හේතු හින්දා තමයි දැනට AutoDS මම තාමත් පාවිච්චි කරන්නේ. ඉතින් ඉස්සරහට එක වෙනස් වෙයිද දන්නේ නැහැ. සමහර ඉස්සරහට නවත්තන්නත් පුළුවන්. දැනට මම තාම මගේ මතය තාම දිගටම continue කරන් යන එක තමයි මගේ මතය. ඉතින් ඉස්සරහට එක වෙනස් වෙන්න පුළුවන්. AutoDS කරනවද නැත්නම් AliExpress එකට move වෙනවද කියන එක ඉස්සරහට තීරණය වෙයි. ඉතින් මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න ඕනේ තාම මම AutoDS කරන්නේ. ඉතින් AutoDS එකෙන් මම orders 4000කට වඩා complete කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මුලින්ම මගේ videos බලපු කෙනා දන්නවා. මම කලින් මගේ dashboard එක එකපාරක් හෝ දෙපාරක් ෂෙයා කරගෙන නැති. හරිද? මොකද ඔයාලට පෙන්වන්න ඕන හින්දා.
ඉතින් දැනට ඔඩ සාරදස් දෙසිය කරලා මං කම්පලිට් කරලා තියෙන ඔටෝඩස්තරු ඉතින් ඒක මහිත මං ලබූලක ඇචුමන්ට කොටෝඩස්තරු ඉතින් මඒක ශයාකරගන්න නිත ම විඩිය කර තින් පොඩි විඩිය එකක් ඊළං වීඩියෝ එක ම බලාපොරොත්තු වෙනවා ඔටෝඩස්ගෙන් දෙන ඩොල පහළවග හැන් පික් පඩක් ඒවගේම ට්‍රෙන්ඩිං පඩක් ඒවගේම පින්ටන් ඩිමන් පඩක් අන්න ඒටික ම ඔලත්තක ශයාකරගන්න බලාපොරොත්තුවනවා නෙක්ස් වීඩියෝ එකින් හරද මොකදේ මහිතන වීඩියෝස්ටි වාට ගොඩක් වැදගත්තයි අලික්ස් ීබ ්‍රප්ි න කට හට සහ Amazon ීබ ්‍රප්ි න කට වාට ගොඩක් වැදගත්තයි හරගෙන් ්‍රප්ි පස් හට වාට ඉලා ඉලා විඩිය ගොඩක් වැදගත්තයි මගේලා විඩිය කතාකර ට්‍රෙන්ඩිං පඩක්ස් කන එතකොට වාදන්න දැන් Q4 එක පටන් කරන්න යන්නේ ක්‍රිස්මස් එනවා හැලව නිවරයි ක්‍රිස්මස් එනවා ඒවගේම බ්ලක් ෆ්‍රයිඩේනවා ඒවගේ නිවේනවා ඒකත් එක්ක ලොකු සේල්ලයක් කරගන්න පුළුව හරහින්දම මගේ වීඩියක ඉක්මට පබ්ලිෂ් කන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ඊට කලින් මේ වීඩියෝ දානවා එතකොට ඔයාලා පේනවා මෙතනින් මේ ඕඩර්ස් ටික මේ වෙලදී නොවැම්බර් 2 හරිද මේ ඔක්කොම ඕඩර්ස් ටික ඇවිත් නොවැම්බර් 2 නැතුව මේ වෙනේව නෙමෙයි ඒ වගේ මේ රීෆ්‍රෙෂ් කරලත් පෙන්නන්න මේ නැත්නම් හිතන්නේ මේ ෆොටෝ එකක් දාන්න කියලා මෙන්න මම රීෆ්‍රෙෂ් කරලත් පෙන්නන. එතන මේ ඔක්කොම වෙලා තියෙන මේ නොවැම්බර් 2 හරිද මේ AutoDS dashboard එකේ ඉන්නේ හරිද. එතකොට මේක තමයි AutoDS වල කතාව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කාට වැදගත්යි. ඔයාලා AutoDS විශ්වාස කරේ නැත්නම් ඔයාලා AutoDS ගැන දන්නේ නැත්නම් ඉතින් මගේ පරණ වීඩියෝස් ගිහලා බලන්න පුළුවන්. AutoDS කියන්නේ මොකක්ද, ඒකෙන් මොකක්ද අපි කරන්න පුළුවන්, ඒකෙන් කොච්චර අපේ වැඩ ලීසි වෙනවද කියන හැමදේම කලින් වීඩියෝස් වලින් මම ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.